Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. දිනුම YouTube channel එක සමග එක්වන සියලු දෙනාට. ඕන අද දවසේ අරන් ආවා කැබ් රථ වලට ආසයිට සුප්‍රීම කන්ඩිෂන් කැබ් රථ දෙකක්. මේක ඇවිල්ලා Nissan Navara කියන කැබ් රථය. මේකේ පළවෙනි වාහනේ තියෙන්නේ ඌව පළාතේ. මේක ඇවිල්ලා Nissan Navara කියන කැබ් රථය 2007 තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. 2012 තමයි රෙජිස්ටර් කරලා තියෙන්නේ. මේක දැන්ට කිලෝමීටර් 1,36,500ක් ධාවනය කරලා තියෙනවා. මේක 4 wheel වාහනයක්, ඩීසල් එන්ජින් එකක් තියෙන 2500cc ඩීසල් එන්ජින් එකක් තියෙන. මේකත් ෆුල් ඔප්ෂන් වාහනයක් කැබ් රථයක් වුණාට මේක ඔටෝ ජී තමයි එන්නේ. මේකේ ඔප්ෂන් ගැන සඳහන් කළොත් පවර් ෂටර්, පවර් මිරර්, වින්කර් මිරර්, රිවර්ස් කැමරා, ABS, එයාර් බෑග්, සෙන්ටර් ලොක්, රිමෝට් කී, ඊට අමතරව ෆොග් ලයිට්, ඊට අමතරව ඇලෝ වීල්ස් වලට වාහනේ අප්ඩේට් කරලා තියෙනවා. වගේ ෆුල් ඔප්ෂන් වාහනයකින් සියලු ඔප්ෂන් උත් මේ වාහනේ සතුයි. මේකේ මේ දක්වා කරලා තියෙන සියලුම සර්විස් රෙකෝඩ්, මේන්ටේන් රෙකෝඩ්, එමිටන්ස් ටෙස්ට් රිපෝට්, ඩොකියුමන්ට්, ඔරිජිනල් පොත ඔක්කොම ක්ලියර්ලි තියෙනවා අයිතිකර සතුව. සාමාන්‍යයෙන් ලංකාවේ ඕන පළාතකට යන්න පුළුවන් මේ 4 wheel වාහනේ කිසි ප්‍රශ්නයක් නැතුව Nissan සමාගමේ Navara රථේ. මේකේ මුදල සඳහන් කරන්නේ 53,000ක් විදිහට. මේකෙත් මම contact number එක දාන්නම් comment section එකේ. ඔයගොල්ලන්ට තව වැඩි විස්තර කතා බහ කිරීමට. අපි දෙවෙනි දින වාහනේ ගත්තොත් මේකත් Nissan Navara රථයක්. මේකේ තියෙන පාදුක්ක ප්‍රදේශي. මේකත් 2007 තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. 2012 තමයි රෙජිස්ටර් කරලා තියෙන්නේ. මේක දැන්ට කිලෝමීටර් 1,60,000ක් ධාවනය කරලා තියෙනවා. මේකෙත් කලින් සඳහන් කළ පරිදි ඒ සමාන ඔප්ෂන් තියෙන ඒ වාහනයක්ම තමයි. ඩීසල් එන්ජින් එකක් වෙන 2500cc ෆුල් ඔප්ෂන් වාහනයක්. හැබැයි මේකේ කලර් එක එක්ස්ටීරියර් ගත්තොත් ඇෂ් කලර්, ඉන්ටීරියර් ගත්තොත් ඉන්ටීරියර් එකත් ක්‍රීම් කලර් සහ බ්ලැක් කලර් තියෙන්නේ. මේකෙත් පවර් ෂටර්, පවර් මිරර්, වින්කර් මිරර්, රිවර්ස් කැමරා, ABS, එයාර් බෑග්, සෙන්ටර් ලොක්, රිමෝට් කී තියෙනවා. හැබැයි මේ වාහනේ මැනුවල් ජී තමයි ඉන්නේ. මේකෙත් 4 wheel වාහනයක්. ඇලෝ වීල්ස් ඔක්කොම අප්ඩේට් කරලා තියෙනවා. ටයර්ස් සහ ටයර්ස් ඔක්කොම අලුත් කන්ඩිෂන් තියෙන්නේ. මේකෙත් මේ දක්වා කරලා තියෙන සියලුම සර්විස් රෙකෝඩ්, මේන්ටේන් රෙකෝඩ්, එමිෂන් ටෙස්ට් රිපෝට් වල ඩොකියුමන්ට් ඔක්කොම ක්ලියර්ලි තියෙන වාහනයක්. මේකෙත් මුදල සඳහන් කරන්නේ 42,75,000ක් විදියට. මේකෙත් මම contact number එක දාන්නම් comment section එකේ. ඕගලන්ට තව වැඩි විස්තර කතා බහ කිරීමට. ඉතින් ඔන්න වාහන දෙක තමයි මම අද අරන් ආවේ. කැබ් රථ වලට ආසයට සුපිරිම තත්ත්වයේ තියෙන වාහන දෙකක්. ගොඩක් කැබ් රථ කිලෝමීටර් 3,04 පැදපුවා තමයි ගොඩක් විකුණන්න දාලා තියෙන්නේ. නමුත් මේ වාහන දෙක සමස්තයක් විදියට හොඳ තත්ත්වයේ තියෙනවා. කිලෝමීටර් 1,00,000ක් වගේ දිව්වට තව අවුරුදු කිලෝමීටර් 3,04 හොඳම මට්ටමින් ප්‍රශ්න නැතුව ධාවනය කරන්න හැකියාව තියෙනවා. ඔයගොල්ලන්ටත් මේ නම්බර වලට කතා කරලා ගිහිල්ලා බලලා මිල ගණන් අඩු කරලා ගන්න පුළුවන්. එහෙනම් අද වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඉස්සරහටත් මේ වීඩියෝ ඔයගොල්ලන්ට අරන් එනවා. දිගටම අපිත් එක්ක සිටින්න. හැමදෙනාටම සුබ දවසක්. Thank you very much.